සුව වෙන එන්නත. තව මිනිස්සෙක් එයාගේ දක්ෂතාව වලින් ඉස්සරහට යනකොට පැත්තක ඉඳලා හිතවත්කමක් නැතුව වුණත් ආශිර්වාද කරන්න පුළුවන් නම් මනුස්සයා දක්ෂයා ඉස්සරහට යන්න ලැබෙන්න ඕන. වරදින්න හොඳ නෑ කියලා. ආන් ඒ ලස්සන තමයි ඉරිසියාව සුවපත් කරන එන්නත මුදිතා. යථා ලද්ද සම්පත්තිතෝ මා විගච්ඡන්තු. අනේ මේ මාත් එක්ක ඉන්න අය ලැබපු යම් සම්පතක් ඇද්ද? ඒ ලැබූ කිසිම සම්පතකින් පිරිහෙන්න එපා. මගෙත් එක්ක ඉන්න අය ආයුෂයෙන් පිරිහෙන්න එපා. දිගාසිරි ලබත්වා. මගෙත් එක්ක ඉන්න අය නිරෝගීකමින් පිරිහෙන්න එපා. ආයුරාරෝග්‍ය සම්පත් ලබත්වා. මගෙත් එක්ක ඉන්න අය Taman ගොඩනගාගෙන තියෙන ජීවිතෙන් පිරිහෙන්න එපා. ඒ මිනිස්සුන්ට සුව සැනසෙල්ලේ ජීවිතය ගත කරන්නට ලැබේවා. මොන තරම් ලස්සන හිතක්ද?